ලැබුවා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද ඔබ සැමටම කිරියෙන් පැණියෙන් ඉතිරෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා හදවතින්ම මම ප්‍රාර්ථනා කරනවා. පවුලේ අයත් එක්ක එකතු වෙලා මේ ගත කරන මොහොතවල් නම් හරිම සුන්දරයි. මොකද කිරිත් උතුරවන වෙලාවේ ඔයගොල්ලන්ට ඒ හැඟීම දැනෙන්න ඇති. කිරි උතුරවලා බුද්ධ පූජාවත් පූජා කරලා අපිත් ආහාර අනුභව කරලා ඒ දවස සතුටින් පරිස්සමෙන් අපිත් ගත කරා. ඔයගොල්ලොත් සතුටින් පරිස්සමෙන් ඉන්න ඇති කියලා මම හිතනවා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන මම ඔයගොල්ලෝ ගාවට ආයෙමත් එන්නම් ඉක්මනින්. බයි බයි.